ඉතින් යාළුවනේ welcome back to the Tech with Dassa YouTube channel එකට. ඉතින් අද ගෙනල්ලා තියෙනවා YouTube එකේ තියෙන වීඩියෝ එකක් කොහොමද MP3 හරිම ලේසි විදියට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් අපි YouTube එකේ හම්බ වෙන වීඩියෝ එකක් MP3 download කරගන්න ගියාම ඉතින් අපි සයිට් ගානකට යන්න ඕනේ. ඉතින් එක එක සයිට් වල එක එක විදියට රීමික්ස්, එක එක විදියට ඉතින් අපිට ඕන ඔරිජිනල් සෝං එක අපිට ගන්න බෑ. ඉතින් ඒකට සොලියුෂන් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් කොහොමද YouTube එකේ තියෙන වීඩියෝ එකක් ඔරිජිනල් සවුන්ඩ් එක්ක MP3 download කරගන්නේ කියලා තමයි ඉතින් අද ගෙනාවේ. එහෙනම් යාළුවනේ වීඩියෝ එක ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් එකක් දාන ගමන් මේ පැත්තේ අපි සෙට් වෙමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මම මේ කියලා දෙන ක්‍රමේ හරහා ඔයාලට ඔයාලගේ YouTube app එකෙන් වුණත් ඔයාලගේ ඩෙස්ක්ටොප් එකෙන් වුණත් ඔයාලට YouTube video එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඩෙස්ක්ටොප් එකෙන් කරනවා නම් මුලින්ම ඔයාලා Google Chrome එක හරි ඔයාලගේ බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඉතින් ඔයා ෆෝන් එකෙන් කරන කෙනෙක් නම් ඉතින් මේක ඔයාගේ YouTube app එකට ගිහින් කරන්න පුළුවන්. ඉතින් ඔයා YouTube එකට යන්න. ඔයා YouTube එකට ගිහින් ඔයාට ඕන කරන වීඩියෝ එක සිලෙක්ට්, ඔයා වීඩියෝ එකට ගිහිල්ලා ඒ වීඩියෝ එකේ තියෙනවා ෂෙයා කියලා ඔප්ෂන් එකක්. ඒ ෂෙයා කියන ඔප්ෂන් එකෙන් ඔයාලා, ඒකේ ලින්ක් එක තියෙනවා. අන්න ඒ ලින්ක් එක මෙන්න මේ විදිහට කොපි කරගන්න. ඉතින් ඔයාලට මේක ෆෝන් එකේ YouTube app එකෙන් පුළුවන්, ඔයාගේ ලින්ක් එක කොපි කරගන්න. ඔයා ලින්ක් එක කොපි කරගෙන ඔයා Google Chrome එකට එන්න. ඔයා Google Chrome එකට ඇවිල්ලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න YTMP3. YTMP3 කියලා සර්ච් කරාට පස්සේ ඔයාට මෙන්න මෙතන එනවා YouTube to MP3 converter කියලා AI මේ එකක්, ඒ ලින්ක් එකක්. ඒකේ පළවෙනි ලින්ක් එකෙන් ඔයා ජොයින් වෙන්න. ඉතින් ඔයා පළවෙනි ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා ඔයා අර කොපි කරගත්තු ලින්ක් එක මෙන්න මෙතන පේස්ට් කරගන්න. පේස්ට් කරලා මෙතනින් කන්වර්ට් දෙන්න. ඉතින් කන්වර්ට් වුණාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන ඩවුන්ලෝඩ් බටන් එක එනවා. මේ ඩවුන්ලෝඩ් බටන් එක ඔබලා, හරිම ලේසියෙන් මෙන්න මේ විදියට ඔයාගේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙනම් ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ අදට අපි යන්නම්. හැමෝටම ජය වේවා.